ඉතින් ගයිස් අද අපි යනවා බිබිලේ. කොහෙවත් වාහනේට තෙල් ගන්න බෑ. ඉස්සෙල්ලාම ගියා තෙල් ගහන්න. ඊට පස්සේ ගියා බල්ලට බේත් දාන්න. අපි එයාට බෙහෙත් දාගත්තා. එයා මේ වීදුරකට හරි ට්‍රැන්ස්ෆෝමර් හොඳටම කකුල කපාගෙන හිටියේ. ලේ යන නිසාම අපි අරන් ගියා එයාව. ඊට පස්සේ කකුලට මැහුම් පා දැම්මා. ඊට පස්සේ එනකොට තමයි අපි දැක්කේ වීල් එකක් එකයි කාර් එකකුයි ඇක්සිඩන්ට් වෙලා තියෙනවා. ඒ කොහොම හරි කාර් එක නම් පියාඹලා ගිහිල්ලා වගේ තියෙනවා තමයි අපි දැක්කේ. අපි එන්නේ එනවා කිව්වට වීල් එකේ පැච් එකක් වීල් එකක් දාගෙන දැන් නම් අයියා බලන්නේ ඒ ටික මං ඩබ් කරනවා. එහෙනම් ඔය තමයි පිටිපස්ස තියෙන නඩුවට බදුල්ල මහියංගන පාරේ 10 අතර කියපු ටික. මට පුළුවන් ඇත්තටම අවස්ථා 10 අතර තිබ්බා. ඔයාලට බලන්න පුළුවන් කියලා ෆොටෝ මේ ටික ගත්තා. ඔන්න යන්න හදන මීගම කියලා ටක් ගාලා. කිව්වා මොනා හරි බොන්න හරි කන්න හරි කියලා යන්න. කේක් කෑල්ලක් කහලා වේන් ටිකක් දීලා ගියා. අයියෝ යාළුවනේ ඔය තමයි මේ වැව උතුරලා තමයි මේ වතුර යන්නේ සම්පූර්ණයෙන්ම උතුරලා. ඔය තමයි බදුල්ල මහියංගන පාරේ නොරස්ට හම්බෙන වැවක්. ඔය වැව තමයි ඔය වැව උතුරනවා. මගේ ෆස්ට් ටයිම් මම වැව උතුරනවා දැක්ක. ඒක නිසා ඉතින් මාත් අවුලයි. ඉතින් ගොඩක් කට්ටිය දැකලා ඉන්නේ නැතුව ඇති වැව නම් උතුරනවා. මේ ඉතින් මට පුළුවන් විදිහට මම වීඩියෝ ක්ලිප් කෑල්ලක් ගත්තා විතරක්. අද මේ තමයි මගේ පළවෙනි වීඩියෝ එක. ඒ නිසා ඉතින් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් දාලා කමෙන්ට් එක දාලා යාළුවනේ වැව පහු කරලා පස්සේ අපි ආදාල් පහක් පහු කරලා යනවා. ඔය මෙතනින් හැරෙන්න ඕන බිබිලට යන්න නම්. මේ කොහොම හරි යන්න අපි බිබිලට ආවා. බිබිල ටවුන් එක තමයි මේ. ටවුන් එක දාලා නෑ. ටවුන් එකේ ඉඳන් කිලෝමීටර් 10ක් වගේ යන්න ඕනේ. ඒ ගමට බදුල්ල ගම ගමට එහෙට යන්න කිලෝමීටර් 3ක් ඉතින් යන්න ඔය තමයි ගමට යන පාර. ඉතින් කුඹුරු තියෙනවා, පොඩි පාලමකුත් තියෙනවා. ඒකෙත් වීඩියෝ ක්ලිප් කෑල්ලක් තියෙනවා. ඔය ගල ඔය කියලා ඔයක් තියෙන්නේ. තමයි මම මෙහේ ආවේ. ඒ කියන්නේ 16 වෙනිදා. අද 17 වෙනිදා. ඊයේ ගන්න බැරි වුණා මට. මේ හේතුව තමයි මගේ ෆෝන් එකේ බැටරි තිබ්බෙත් නෑ. අනිත් එක නිදි මත ඇදිලා නිදාගත්තා. ඊට පස්සේ රෑ 8 විතර නැගිටලා ආයේ ඇඟ හෝදලා කාලා ඔහොම නිදාගත්තා. එච්චරයි. දැන් අද උදේ තමයි නැගිට්ටේ. කොහොම හරි මාත් එක්ක ඉන්නවා මගේ කවුරු හොද අක්කා. මේ මම මල්ලි හරිද? මේ මම උස වුණාට මෙයා මේ අක්කා ඉන්නෙත් හරි. කොහොම හරි මම උස වුණාට මම අයියා, මම සෝරි මල්ලි. මෙයා අක්කා හරිද? මේ ගොඩක් කියන්නේ මම අයියා හරි නංගි කියලා මම උසයි යනවා. අක්කයි නයි යන්න හරි එනවා අක්කා. එයා තමයි මගේ ඔෆිෂියල් කැමරාමන්. දැන් කියයි නිකන් ඕන වගේ කරයි ඔක්කොම වැඩ ටික. එජ්ජයි කියන්නේ. ඕ මේ අන් මං එජ්ජයි කියන්නේ හායි කියනවා කියන්නේ මට ගණන් ගන්න එපා. අපි දැන් කුඹුරට යනවා. එහෙමයි වල් ගහගෙන ගිහින්. කුඹුරට ගිහින් එනකොට වීල් එක නෙමෙයි ගිහින් දැන් වීල් එක ගෙන්න යනවා. උතුර මං පෙන්නන්නම් කුඹුර මොනවා වෙයිද කියලා. දැන් කුඹුරට ගිහිල්ලා අන්නේ කුඹුරට ගිහිල්ලා පෙන්නන්නම්. ඒ ලස්සන තියෙන යනකොට මං ඒකත් යනවා ඉස්සරහින්. මම යනවා පිටිපස්සේ මේ ඉතින් ලිස්සන පොඩ්ඩ. මේ ඔයක් වතුර පාරක් ඉන්නේ. මේ යන්න ඕනේ. ගලක් තියෙනවා. දන්නවනේ කොල්ලෝ නා වතුරෙන් යන්න විතර ආසයි දන්නවනේ. වැලිත් තියෙනවා. මේවා මේ මං හිතන්නේ මොනවා හරි ආපු ඒවා. උඩට යන්න ඕනේ. දැන් වීල් එක ගිහලා මං ඔයාලට කුඹුර පෙන්නන්නම්. වීල් එක ගිහලා යනවා කුඹුරට. ඒ කඳු තමයි ඊට පස්සේ අර මෙන්න ඔයාලට වෙන්න නම් කුඹුර මොනවා කියලා. ඉතින් යාළුවෝ ඔය තමයි අපේ කුඹුර. ඉස්සරහ යන්නේ මම. ඉස්සරහ යන්නේ. එයා ඉතින් දැන් ඇඳුම්වත් මාරු කරන්න ගියේ නෑ කියලා කියන්න එපා. අපි යන ගමන් නාලා තමයි යන්නේ. ඉතින් යාළුවෝ ඔය තමයි අපි එන ගමන් ආපු ඔය. ඊට පස්සේ එන ගමන් මොළෙකුත් අපිට හම්බ වුණා. නාලා ඉවරලා යන ගමන් ඉන්නේ බදුල්ල පැත්තට. එහෙනම් ඉතින් දැන් ආයෙ පෙන්නන්න දෙයක් නෑ. එනකොට පෙන්නන ටික තමයි තියෙන්නේ. දැන් ඉතින් තවත් දවසක අලුත් වීඩියෝ එකකින්.